මේ වැඩසටහන ආරම්භ කරද්දි දයාගමගේ ඇමතිතුමා මට කිව්වා ඉස්සෙල්ලා අම්පාරෙන් ආරම්භ කරන්න කියලා. මම දින දුන්නෑන් පස්සේ සමහරු මගෙන් ඇහුවා ළඟදී ඇවිල්ලා අම්පාරයට යන්නේ තාම එහෙ කලබල තියෙනවද? ඔතනින් නේද මේ ඔක්කොම ත්‍රස්තවාදී ව්‍යාපාර පටන් ගත්තේ? හොඳ නැද්ද වෙන කොහේ හරි ආරම්භ කළා පස්සේ යන්න කියලා අම්පාරට. මං කිව්වා මට ඒක ප්‍රශ්නයක් නෙමෙයි කියලා. 83 අපි කරපු වැරද්ද අපි ආපහු කරන්න හොඳ නැහැ. කිසිම ජන කොටසක් අපි කොන් කරන්න හොඳ නැහැ කියලා මං විශේෂයෙන්ම මෙතන කියන්න කැමති. සහරාන්ගේ කල්ලිය ජීවතුන් අතර නෑ, නැත්තං අත අඟුවේ ඉන්නේ. එන්ටීජේ තෞෆික් ජමාල් සංවිධානයේ අද කිසිම බලයක් නෑ. ඒවට ආපහු බයවෙන්ට උවමනා නෑ. එදා සෝදිසි කරනකොට මේවට සම්බන්ධ නැති මුස්ලිම් ගණනාවක් හිටියා. ඒ අය දැන් හමුදාවේ පොලිසියයි විභාග කළා. ඒ අය පිට කරගෙන යනවා. අන්න ඒකයි සිදු වෙලා තියෙන්නේ. මිනිස්සු බය කළා වැඩක් නෑ. හමුදාවලටත් පොලිසියත් ඒ උවමනා වැඩකට එතන කළා තියෙනවා. ඒත් මේ සහරාන්ගේ කල්ලිය නැති වුණා, එන්ටීජේ තෞෆික් ජමාල් නැති වුණා කියලා මෙතනින් ඉවරයි කියලා හිතන්න හොඳ නෑ. මොකද මේක LTT සංවිධානය වගේ විශාලයකින් කරන වැඩ නෙමෙයි. මේ එක කණ්ඩායමක් නැති වුණා. තව කණ්ඩායමක් ඇති කරන්න පුළුවන්. අපිට දැන් තියෙන නීති මදි කියලා මං ආපහු කියනවා. දැන් හදිසි නීතිය ඉවත් කරන්න ඉස්සෙල්ලා මේ සඳහා අත්අඩංගු වෙන යන අලුත් නීති පද්ධතියක් උමනා වෙයි. ඊයේ නීතිපතිතුමා කිව්වා ඒ ගැන දැන් අවධානය යොමු කරලා තියෙනවා කියලා. ඒක විතරක් මදි. නීතිය තියලා මදි. අපිට ඕන ප්‍රතිව්‍යුහගත කිරීමක් ඇති කරන්න. එහෙනම් එදා LTT ත්‍රස්තවාදයට මූණ දෙන්න ඇති උනේ ව්‍යුහය අද IS ත්‍රස්තවාදේ නවත්තන්ට නැත්නම් ප්‍රතිත්‍රස්තවාදයට අපි අලුත් ව්‍යුහයක් හදන්න ඕනේ. ඉතින් වැඩියෙන්ම තොරතුරු අද වෙනකන් එන්නේ මුස්ලිම් ජනතාවයි. ඒක අපි ලබා ගන්න නැත්නම් අපිට ඒක විශාල පාඩුවක්. ඒක අපි නවත්ත ගන්න හොඳ නෑ. අපි ඊයේ කතා කරා ජනාධිපති මමත් හමුදාපතිවරු පොලිසියෙක් එහෙම මේ තොරතුරුනේක අපි නවත්ත ගන්න හොඳ නෑ. මුස්ලිම් ජනතාව අන්තවාදයට යවන්න එපා කියලා. සමහර මාධ්‍ය අවාසනාවකට ISIS සම්බන්ධ වෙන එක වෙනුවට මුස්ලිම් අයට විරුද්ධව කරගෙන යනවා. ඒක විශාල පාඩුවක් අපේ ආරක්ෂක අංශයට. තමන්ගේ වාසිය ගැන හිතනවනේ ඒක කරන්නේ. වෙනත් ඒවා ගැන හිතන්නේ නැතුව. අනික් අතින් අපි බලන්නේ මිනිත්‍රි රීති ගෙනල්ලා එක ශ්‍රී ලාංකික අනන්‍යතාවයක් ඇති කරන්න ක්‍රියා කරගෙන යනවා. අන්න ඒකත් උවම නෑ. අපි ඔක්කොම ශ්‍රී ලාංකේය කියලා පොදු අනන්‍ය නිතාවේ මොකද්ද පොදු ලක්ෂණ කියලා අපි දැන් සාකච්ඡා කරන පාර්ලිමේන්තුවේත් කතා කරනවා, ආණ්ඩුව ඇතුළෙත් කතා කරනවා, පිටත් කතා කරනවා. සිංහල වෙන්න පුළුවන්, දෙමළ වෙන්න පුළුවන්, මුස්ලිම් වෙන්න පුළුවන්, බර්ගර් වෙන්න පුළුවන්. අපි දැනගන්න ඕනේ කොහොමද අපේ පොදු අනන්තය තියෙන්නේ. මේ වැඩසටහන තමයි අපි ක්‍රියාත්මක කරගෙන යන්නේ. ඔය ISIS ජහරානා එන්ටීජේ කල්ලි ඉවරයි. ඒක නවත්තලා තියෙන්නේ. ඒත් අනාගතේ ISIS වාදේන කල්ලි නවත්තන්න ඕනේ. ඒකට අපේ ක්‍රමවේදයේ ප්‍රතිව්‍යුහගත කරන්න ඕනේ. ප්‍රතිව්‍යුහගත කරනවා පමණක් නෙමෙයි, ඒකට අපි සංහිඳියා වැඩ කළා වමනා සහයෝගය වමනා තුරතුර එක්ක ඒ වැඩසටහන සාර්ථක කරන්න ඕන කියලා ප්‍රකාශ කරමින්